Guys, welcome back to my YouTube channel. Glass skin lovers ලට තමයි මේ වීඩියෝ එක. ඔයාටත් ග්ලාස් ස්කින් එකක් ඕන නම් මේක try කරලා බලන්න. මුලින්ම ඔයාලට ඕන වෙන්නේ ෆ්ලැක්ස් සීඩ්ස්. ඒ කියන්නේ හන ඇට. හන ඇට වලින් ගොඩක් බෙනිෆිට්ස් එනවා. ස්කින් එකට විතරක් නෙවෙයි අපේ හෙයා එකටත් ගොඩක් බෙනිෆිට්ස් හන ඇට වලින් තියෙනවා. හන ඇට වල තියෙන බෙනිෆිට්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඔයාලා කියවලා බලන්න. අපි දැන් හෝදලා ගත්ත හන ඇට ටික මෙන්න මේ වගේ හොඳින් තඹ ගන්න ඕන. එතකොට මෙන්න මේ වගේ ඝන ජෙල් එකක් විදිහට එනකම්ම තඹ ගන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ හන ඇට ටික පොඩ්ඩක් නිවෙනකන් තියලා අපි ගන්න ඕන පිරිසිදු සුදු රෙද්දක්. මේ වගේ රෙද්දක් ගත්තොත් ගොඩක් ලේසි ඔයාලට පෙරා ගන්න. නැත්තම් උකු ඇට හින්දා පෙරා ගන්න අමාරු වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ෆ්ලැක්ස් සීඩ් වල ඝන උකු ලේයර් එකක් තියෙන්නේ. බලන්න නිකන් ජෙලි ගතියක් වගේ ගොඩක් උකුයි ඒ ලේයර් එක. ඉතින් ඔයාලා මේ ලේයර් එක තමයි හොඳට මිරිකලා භාජනයකට දාගන්න ඕනේ. ඒ වගේම මේ ෆ්ලැක්ස් සීඩ් ස්කින් එකට විතරක් නෙමෙයි හෙයා එකටත් වැදගත්. මං ඒ වීඩියෝ එකත් ඔයාලට ඉක්මනටම අරන් එන්නම්. ඔයාලටත් මේක ටිකක් ෆිල්ටර් කරගන්න ගොඩක් අමාරු වෙන්න පුළුවන්. ඉතින් අපි මේ ෆිල්ටර් කරලා ගත්ත ජෙලි එක බලන්න කොච්චර උකුයිද කියලා. මාර තික්නස් එකක් තියෙන්නේ. ඉතින් ගයිස් මම මේක ස්කින් එකට ඇප්ලයි කරන නිසා මම මේකට එකතු කරනවා මී පැණි. මී පැණි ටිකකුත් එකතු කරලම තමයි මම මේක මූණට ඇප්ලයි කරන්නේ. ඒකෙන් අපිට අවශ්‍ය පෝෂණය තවත් වැඩි වෙනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එක ගොඩක් දික් කරන්න ඕනේ නැති නිසා මම මේ ස්පීඩ් දාලා පෙන්නනවා වීඩියෝ එක. ඉතින් මෙන්න මේ විදිහට හොඳට තික් ලේයර් එකක් මූණට ඇප්ලයි කරගන්න ඕන. ඒක නිකන් මාස්ක් එකක් වගේ ඔයාලට දැනේ ඇප්ලයි කරාට පස්සේ. ඒ වගේම මාරම කූල් එකක් දැනෙනවා මේ මාස්ක් එකෙන්. ඊට පස්සේ විනාඩි 30කට පස්සේ මූණ හොඳට කූල් වතුර වලින් හෝදන්න. බලන්න ෆයිනල් ලුක් එක කොහොමද කියලා. ලස්සනයි නේද? හැබැයි මේක දිගටම කරන්න ඕනේ ළමයි. මගදී කරලා නවත්තන්න එපා.